කොහොමද? ඔන්න අද අපි යනවා තවත් ලස්සන හොටල් එකකට නුවර එළියේ තියෙන මේ තමයි Heritance Tea Factory. ඉතින් මේ වගේ ලස්සන තේවත්තු මැදින් තියෙන පාරක තමයි මේ හොටල් එකට යන්න ඕන. ඉතින් හොටල් එකට ගිහිල්ලා පෙන්නන්නම් හොටල් එකේ ලස්සන කොහොමද කියලා. දැන් අපි හොටල් එකට ඇවිල්ලා ඉන්නේ. මේ හොටල් එකේ විශේෂත්වය තමයි ටී ෆැක්ටරි එකක් තමයි මේ හොටල් එකක් විදිහට කන්වර්ට් කරලා තියෙන්නේ. ඉතින් හරිම යුනික් ආකිටෙක්චර් එකක් එහෙනම් මේ හොටල් එකේ තියෙනවා. ඒ වගේම හරිම ලස්සන view එකක් මේ හොටල් එකට තියෙනවා. අපිට අපේ වෙල්කම් ඩ්‍රින්ක් එක විදිහට ලංකාවේ තේ රස හොඳටම අපිට එන්ජොයි කරන්න පුළුවන්. හරිම ස්පෙෂල් ක්වොලිටි ටී එකක් අපිට හම්බ වුණා. ලිෆ්ට් එකේ අපේ රූම් එකට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ මේ හොටල් එක ඉස්සර යූස් කරලා තියෙන ටී ෆැක්ටරි එකක් විදිහට හින්දා ඉතින් ඒ කාලේ යූස් කරපු ලිෆ්ට් තමයි මේ තාම මොඩිෆයි කරලා අරන් තියෙන්නේ. ඉතින් ඒකත් ගෙස්ලට ගොඩක් යුනික් එක්ස්පීරියන්ස් එකක් මේ වගේ ලිෆ්ට් එකක උඩ පහළ යන්න ලැබෙන එක. තමයි අපිට ලැබලා තියෙන රූම් එක. ඉතින් රූම් එක ඒ වගේම බෙඩ් එක හරි ලස්සනට ඩෙකොරේට් කරලා තියෙනවා. ඒ වගේම අපේ රූම් එකට හොඳ ලස්සන view එකකුත් තියෙනවා. මේ තමයි ටී කොෆි කෝන් එක. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් අපිට වෙන හොටෙල්ස් වල රූම් වල තියලා තියෙන ටී බෑග්ස් වලට අමතරව මෙතන මේ හොටෙල් එකටම ස්පෙෂල් වෙච්ච මේ විදිහට ස්ට්‍රෝං ටී, ලයිට් ටී කියලා වර්ග දෙකකින් ටී තියලා තියෙනවා. ඉතින් අපි ටේස්ට් කරලා බැලුවා දෙකම හරිම රසයි. අර පියෝර් ශ්‍රී ලංකන් ටී ටේස්ට් එක තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතනට ආවම මෙතන තියෙනවා අපිට හම්බ වෙච්ච ෆෘට් ප්ලැටර් එකයි තව කුකි ප්ලැටර් එකක් හම්බ වුණා. ඉතින් ඒ දෙක තමයි මෙතන තියෙන්නේ. bathroom එක. ඉතින් හරිම clean ඒ වගේම spacious bathroom එකක් තමයි මේ room එකට තියෙන්නේ. ඉතින් මෙතන bath tub එකක් තියෙනවා. ඒ වගේම වෙනම shower එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට ඉතින් කැමති විදියට bath එකක් හරි shower එකක් හරි අරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය කරන shampoo, conditioner, body wash, soap, ඒ වගේම towels ඒ හැමදේම මේ bathroom එකේ තියලා තියෙනවා.
ඔන්න අපි ඩිනර් එක ගන්න ආවා. ඉතින් එදා රෑ බුෆේ ඩිනර් එකක් තමයි තිබ්බේ. ඔන්න ඉතින් අද අපි හොටෙල් එකෙන් චෙක් අවුට් වෙන්න තමයි හදන්නේ. ඒ හින්දා මම මෙතනින් මේ vlog එක එන්ඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට ආදරෙන් ඉල්ලනවා අපේ channel එකට subscribe කරන්න කියලා. ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් ඉක්මනින්ම අරන් එන්න. එතකන් ගිහින් එන්න. bye.